අදදිනේදී අපි ඉන්නේ තිහගොඩ විටියල යාපගිරි පුරාණ විහාරස්ථානයේ විහාරස්ථානයේ විහාරාධිපති අපේ නාරන්දනි ආර්ය විලාස අපේ හාමුදුරන් වහන්සේ තමයි මේ ස්ථානයේ වැඩවාසය කරන්නේ විශේෂයෙන්ම මේ අද උදෑසනම මම මේ ස්ථානයට පැමිණිච්ච අවස්ථාවේදී මම අපේ හාමුදුරුවත් එක්ක බොහොම දීර්ඝ කාලීන මිත්‍රත්වයක් තියෙනවා ඒ නිසා අද උදෑසන මම මේ විහාරස්ථානයට පැමිණිච්ච අවස්ථාවේදී විහාර ගේට ගියපු මොහොතේ දකින්න තිබිච්ච දර්ශනය තමයි වවුල්ලු ඇවිල්ලා විහාරගේ ඇතුළ අපවිත්‍ර කරලා තියෙනවා ඒ වගේම විහාරගේ ඇතුළේ සිතුවම් දක්නට ලැබෙන්නේ නැහැ නේද අපේ හැමදෙරෙම ඔය ඉතින් මෙවැනි පුරාණ විහාරයක දක්නට ලැබෙන මේ විශේෂත්වයන් ඉත බලද්දී හැමදෙරෙන් ඇහුවා මේ මේක ගැන මොන හරි අදහසක් හරි ඔබ වහන්සේට කියන්න පුළුවන්ද විශේෂයෙන් මේක දුෂ්කරතාවය ගැන ඊට පස්සේ අපේ හැමදෙර කියපු ප්‍රකාශයත් එක්ක මට හිතුණා කොයිතරම් මේ භික්ෂු ජීවිතය සහ මේ ලෝකයේ යථාර්ථවාදී විදියට දකින්න එක සම්බන්ධව පුදුමාකාර මට පැහැදීමක් ඇති වුණා අපේ හැමදෙර මේ ගැන මොකද හිතන්නේ मार्ग हदागन කොතරම් දුරට දිනු වල මිනිස්සුන්ගේ ආකර්ෂණයක් වෙන්නවද කියන එක වඩා වැදගත් වෙන්නේ ඉන්න තැන තියෙන විදිය සමානකල සපසාගෙන යෑමයි. ඉතින් අපි කොච්චර බංගලා විහාර මන්දිර සකස් කරුවත් මිනිස්සුගේ ආධ්‍යාත්මික භාවය නැත්තම් නැත්තම් බුදුහාමුදුර කෙරෙහි මෛත්‍රී සහගත භාවය නැත්තම් ඒ කරුණාවන්ත භාවය නැත්තම් ආත්මార్థකාමී සමාජික මිනිස්සු යනවනම් මේ ගොඩනැගිල්ලේ ඵලදායකත්වය මොකද්ද? ලැබෙන දේ මොකද්ද? අටවිති ගුරුවරයන්ලා අපි වන්දනා කරන්න ඕන හදවත් වල ශ්‍රද්ධා භක්ති ඇති කරගන්න. මේ දෙකම නැත්තම් වන්දනා කිරීමේ ඵලයක් නෙවෙයි. මේ ඵලයක් නෑ. අද බෞද්ධ සමාජය තුළ යන්නේ ආර්ථික මේ පැත්තක් මිස ආධ්‍යාත්මික පැත්තක් නෙවෙයි කියන ඔබට තේරෙන්නේ නැහැ. අද යන්නේ ආර්ථික පදනම් වෙච්ච බුදුදහමක් මිස ආධ්‍යාත්මික ගමනක් යන බව කොහෙද පේන්නේ? සුභෝගී ජීවිතයක් ගත කරන ගිහි පැවිදි කිසිම උපාසිකා සිවදාරම යන අරකට ආධ්‍යාත්මික ගමනක ප්‍රවේශයක් අපිට පේන්නේ. ඒ නිසා මේ තියෙන විදිය මේ සරලකමේ මට හොඳයි. ඊට වඩා ලොකු දෙයක් බලාපොරොත්තුවක් නැහැ. හැබැයි අපේ ආම්තරනේ මෙහෙම කාරණාවක් තියෙන අපේ මුතුන් මිත්තෝ ඈත අතීතේ පුරාම අපිට යම් සංස්කෘතික කාරණාවන් යම් ප්‍රමාණයක් අපිටව තිබුණා. ඒ සංස්කෘතික කාරණාවන් ඇතුළේම තමයි අපිට කියලා ලෝකේ ජාතීන් අතර යම් විශේෂිත දාවයකට පත් වෙන්න පුළුවන් අපේ බෞද්ධ සිංහල උරුමයන් එක්ක ගොඩනැගිච්ච සංස්කෘතික පදනමක්. ඒ මමත් විශ්වාස කරන කාරණා තමයි අල්පේච්ඡතාවයන් බොහෝම සරලව ජීවිතේ ගොඩනගාගෙන එම ඇතුළේම ජීවිතේ බොහොම සැහැල්ලුවක් එකතු කරනවා කියන කාරණාව. හැබැයි අපේ හැමදෙරනේ බුදුදහමේ අධ්‍යාත්මික කාරණා වගේම දැන් මේ වගේ විහෙර විහාර කර්මාන්ත සංස්කෘතිය තුළ යම් ආකාරයක අපේ හිතේ තියෙන දේට යම් ආකාරයක යම් උද්දීපනයක් සහ බොහොම හැඟීමක් ඇති වෙනවා නේද හන්දා දැන් අපි කියමු කොහොම වහන්සේගේ විහාරකේ දැක්කහම අපිට දක්නට ලැබෙන්නේ සුදු පාට බිත්ති ටිකක් විතරයි ඒ විහාර කර්මාන්තය තුළ විදිසිතුවම් කලාවන් තියෙනවා ඇත්තටම ඔබතුමා හරි मुखद मे अपे सांगत उर्मिया जन्न उर्मे नो अवश्य मे सांगत रखलेता मुतमितगना मे बौद्ध आकल्पनात्मक मे भौतिक संवर्धनात्मक भाव व्यदग मैं व्यदगा व्यदग हे अद वर्तमान बोट मे अन कमी व्यदि यदा मुतमित हट व्यारविल හාමුදුරුවන් වහන්සේගේ ජාතක කතාවක් අහලා ගැමි ජීවිතේ උපනංවා ගන්න පුළුවන් විදිහේ මාර්ගය හදාගත්තා. ඒ ඔහුන් මේක කරේ ඉතා භක්තියින් යුක්තවයි. ඔහුන් පන්සල විහාරාමයේ හැදුවේ මුදලක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. ඉතම සම කැපකිරීම උත්සාහයෙන් යුක්තේ හැදුවා. අද වර්තමානයේ උපදව දකින්නවද? එවන් බෞද්ධ පිරිසක් ඉන්නවද කියලා? නෑ හඳුරන්නේ නෑ.
ඊවන් බෞද්ධ පිරිසක් මේ සමාජය තුළ මේක ආටෝපයක් පමණක් නෙවෙයිද මේක මගේ විචිතික සුදු පාටයි හෙට දවසේදී චිත්‍ර ශිල්පියෙක් ගෙනල්ලා නිර්මාණයක් කළා කියලා කවුද ගන්න නිර්මාණ තමන්ගේ ජීවිතවලට දැන් අද ගියාම ඉසුරුමුණියේ පෙන්යුවල පිළිබඳව කතා කරනවා ඉසුරුමුණියේ පෙන්යුවල ගැන ඔහො විදියට වර්ණනා කිරීම කරනවා අද හදන පෙන්යුවල ගැන වර්ණනා කරයිද අද මේ පෙන්යුවලගේ සංකල්පනා මොකක්ද ඒ එදා රාගේ පදනම් කරගත්ත සංකල්පනා තිබෙන්නේ අද මුල් වෙලා තියෙන මේ පදනම් මේක දියක් නේද ඒ නිසා මම හිතනවා මගේ සුදු පාට විචිතික මත හොඳයි හොඳයි ඒ කියන්නේ ඒක ඒක නිර්මලයි ඒක පිරිසිදුයි එහෙමයි ඒ දවසේදී ඒක ගැන මට අසතුටක් නෑ මට තියෙන දුක සතුටක් මට මේ විහාරයේ බුදුහාමුදුරන් දාසාව පැහැදිලි ලස්සන විහාරයේ බුද්ධ ධූපයක් මට ඒකත් එක්ක මට දැනෙන දේ හොඳයි මම හිතන ලෝකයේ විශ්ව විනාශ කරන්න මට පුළුවන් කමක් නෑ අද වර්තමාන මාධ්‍ය තුල කතා කරන ගිහි පැවිදි දෙපාර්ශ්වෙම කතා කරන දේවල් ද්වේෂපාලන පදනම් වෙච්ච වෛරීය සහගත කතන්දර විතරයි. එහෙනම් බුදුහාමගේ ත්‍රිපිටකයේ පදනම් වෙච්ච කතන්දර කවුරුවක් කතා කරනවද කියන එක ගොඩක් විමසන්න වෙනවා. සාබ ත්‍රිපිටකේ කතා කරන්නේ නැහැ. අද දේශපාලනය කළා තියෙන්නේ. හාමුදුරුවෝ ඉස්නම් බවටපත් කරගා දේශපාලඥයෝ. හාමුදුරු උඹලට අහු වුණා. අද හාමුදුරුවෝ යන්නේ දේශපාලඥයෝ ත වන්දනා කරගෙන. මට ඒ නිසා දේශපාලඥ වන්දනා කිරීම මනාවට නෑ. මට හොඳ කියලා වැඳගෙන මට මේක ඕනේ කියලා මම ඉල්ලන්න යන්නේ නැහැ. මට ඒක ඕනේ නැහැ. ඒ කියන්නේ මට බුදුහාමුදුරුවෝ දර්ශනය තම උතුම්. ඔව් විශේෂම ඒ කාරණාව ඉතාමත්ම වැදගත් අපි TV දක්න මාධ්‍ය ආයතනයේ විදිහට විශේෂම අපි උත්සාහ කරන්නේ අපේ මනුෂ්‍යත්වයෙන් පිරිච්ච මිනිසුන්ගේ සදහැවත් වූ හැඟීම් සමාජය තුළ පෝෂණය කළ ඔවුන්ට මේ සතුටක් සැනසීමක් ගෙන දෙන අදහසක් ඇතුලේ ගොඩ නැගීම තමයි අපි උත්සාහ කරන්නේ ඔවුන්ගේ සිතුවිලි තියෙන අපේ හැමතැනේ මට පිනක් කරගන්න තැනක් තෝතන්න අන්න ඒක තමයි ඔවුන්ගේ මූලික පරමාර්ථය වෙන්නේ ඒකට ඔවුන්ට සැනසීමක් තියෙන මම මේ විහාරස්ථානයක මට විතුසිතුවමක් හඳින්න මට හැකියාවක් ලැබුණා අපේ සංස්කෘතිය අපේ ඉතිහාසයට අපි බොහෝ යමක් කරා කියන හැඟීම විදේශ රටවල්වල ඉන්න අම්මලා තාත්තලාට විහාරස්ථානවල ඔවුන් සේවය කරන ස්ථානවලදී ආගමික පුණ්‍යවන්ත කටයුතු කරගන්න ඉතාමත් අපහසුයි අපේ හැමෝටම. ඉතින් ඔවුන් බොහෝ විදියට අපි මේ දවස්වල සංගවත්තම සදහම් මන්දිරේ අපි නිර්මාණය කරනවා. ඒ ආශ්‍රිතව විහාරස්ථානෙ ගොඩනගනවා. හැබැයි ඔවුන්ගේ සිතුවිලිම තියෙන්නේ අපේ හැමෝටනේ ඔවුන්ට මේ පිනක් කරගන්න තැනක් නැහැ. මේ දේවල් කිරීම ඇතුළෙම ඔවුන්ට ජීවිතේ සැනසීම තියෙනවා කියන කාරණාව තමයි ඔවුන් प्रकाश करौबिमेन एलियट गिहाम धनन वेनस भित्ति हतर कटुच्च जीवित अभी दहाम असुवे जीवित पुलवा एक महत्व किल अभी विश्वास करीधट अभी सासनिक कटिवत करण वगेम ओं गे जीवित सतुट मे दल खेन्दने अभी अभिहाम उगा समाज अतुलेम කුඩු විකුණන්න හෝ ගංජා විකුණන්න හෝ මේ විදිහේ වැරදි සමාජ අදහසක් නෙමෙයි සමාජය තුළ රෝපණය කරන්නෙම අපි වපුරන්නෙම යහපත් සිතින් මිනිසුන්ට උදව් කරන්න යහපත් සිතකින් අපේ සංස්කෘතිය අපේ ජීවිතය වලට යමක් එකතු කරන මානව ප්‍රවේශයක් කියලා අපි කියන්නේ මිනිසුන්ගේ හොඳ භාවිතාවක් ඔවුන්ගේ ජීවිතයට යම් අර්ථාන්විත ජීවිතයක් ගත කිරීමට අදාළ පසුබිමක් සකස් කිරීමයි. ඉතින් ඔබ වහන්සේ කියන ආස්ථානේ මට තේරෙනවා ඔබ වහන්සේ කියන්නේ මේ සරලකම මේ භෞතික දේවල් වලින් කිසිම පළක් නැහැ කියන කාරණා. අධ්‍යාත්මීය සුවය වෙනුවෙන් ජීවිතේ ගෙනියන්න ඕන නිවන වෙනුවෙන් යන්න නම්. ඉතින් හැබැයි මේ දෙක අතර ඔබ වහන්සේ දකින මධ්‍යස්ථ අදහස කුමක්ද අපේ හැමෝටම? මේ සමාන්තිය මහත්තයෝ යන ක්‍රමවේදය අපට කිසිහෙත් නැස්සන් පුළුවන්කමක් නැහැ. අපි අද ගෝලීකරණයට පත් වෙලා නේ ගෝලීකරණයට පත් වෙච්ච සමාජයක් තුළ මම මේ කරන ප්‍රකාශන ඇත්තටම නිෂ්ඵල ක්‍රියාවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම කියන කතන්දරේ මං අද මගේ අදහස මගේ ප්‍රකාශනයේ කොහෙලාට මිනිසුන්ට ඒක මේ ගැළපු ගන්න පුළුවන් කමක් නැති වෙයි. හැබැයි ඔබතුමගේ තුමා කියන කාරණාවත් එක්කලා අද වර්තමානයේ මේ මිනිසුන්ට කැමති ආගමික වක්‍රය සිදු කරන්නේ මිනිසුන් කැමති සමාජයට සේවාවක් කරන්න
හැබැයි සේවාව සාධාරණීය කරන්න පුළුවන් කමක් තියදයි කියන එක අපි හිතන්න ඕනේ. ඉතින් මිනිස්සුන්ට මොනක් වෙලාවට ආසාවක් තියෙනවා අපි මේ වගේ ආරාමයකට ගිහිල්ලා මේ වගේ තැනකට ගිහිල්ලා විසුකමක් කරගන්න. හැබැයි එහෙම සිතිවිලි තියෙන කට්ටියට අවස්ථාව උදා කර දීම ඔබතුමා කරන සේවය ගැන අපි අගය කරන මේ මාධ්‍යය පෙන්වා දී පිළිවද. මම කියන්න උත්සාහ කරන්නේ අද වර්තමාන සමාජය තුළ එවන් පරිසරයක් ගොඩනගීමේ පුළුවන්කමක් නැහැ. ඒක තමයි මත්දැවියන්ට ඇබ්බැහිවෙන්න වාස්පාදෙන්න අවශ්‍යයි කියන්නේ. පුළුවන් කාර්යද පුළුවන්කම ලා තියෙන මේ කාර්තාකල් එක් කරන්න 1968 නිදහසෙන් පස්සේ අවුරුදු 70 අධික කාලයක් මේ රටේ බරපතල පරිහාණයට පත් වෙමින් යන්නේ. අපි අරුම් හොඳ නැහැ කියලා මොන් ගන්න හොඳ නැහැ කියලා අරුම් ගන්න ඔක්කොම එකයි. මේ රට මත්ද්‍රව්‍ය මත්පැන් විකාශනයේ වැඩිවීම දවසින් දවස එනවා. එතකොට ඒකට ඉහළ පෙළේ මිනිසුන්ගෙන් මොකද්ද ලැබුච්ච සහනදායකත්වය? එතකොට දැන් අරක්කු විකුණන පොමිට්ටේ දෙන්න පුළුවන් අවසර තියෙනවා. බීපී එකයි ළඟින කුඩු දාන. ඔය තියෙන නීතිය එතකොට. එතකොට වාහන වලට අමතර කොටස් සවිපිරිව මන් දඩුවම් ලැබෙනවා විකුණන්නත් ගන්නව නම් තහනමක් නැහැ. එතකොට මේ මේ ඇස් දෙකෙන් ලෝකෙ දිහා බලන මිනිසුන්ට පේන මෝඩ වැඩ පිළක් යන්නේ නැද්ද කියලා පුතම් තේරෙන්නේ නැද්ද? එහෙමයි. එතකොට රට තුල ක්‍රියාත්මක නීතියක් තියද? නීතිය තියෙන නැති බැරි අසරණ මිනිස්සු. අපි දැන් දකින මාධ්‍යයේ තියෙනවා කොස් ගෙඩියක් කඩාගෙන ගත් එක්කෙනාට අවුරුදු 5ක් කියලා දඬුවම්. බරපතල මිනී මරලා හිරගෙදර ගිය කෙනා පාර්ලිමේන්තේකට. එතකොට ඔබතුමා දකින්න අපි මොකක්ද මේ තියෙන බන? අපි මොකක්ද මේ කියන ප්‍රකාශන? ඇස් දෙකෙන් ලෝකෙ දිහා බලන ඕන ගොන් තකතිර තේරෙනවා මේන පාලකයෝ අපි රවට්ට නැහැ කියලා. අපුන්ට අහුවෙලා ඉන්නේ. මෙච්චර කල් ඉඳලා රට සුද්ධ යද්දි රටේ ණය තිබ්බද? කිසිම ණයක් තිබ්බේ රට. මොන සංවර්ධනය කරන්න හැද මුන්නේ හැදලා තියෙන්නේ. ඒ පමණක් කියලා අපි දන්නවා පාසභා විකුස්සයි කියලා කියපික පාඩුල යනවා. මුන් මොකෝ ගෙදරින් යනවානේ. එතකොට මේ රට අපි උත්සාහ කරන කිසිම සංවර්ධනයක් නැහැ මහත්වරු. අපි නිකන් බොරුවට කෑ ගහන විතරයි කරන්නේ. අපි එහෙම කෑ ගහලා අපි විරුද්ධ නොවෙත් එහෙම ඊළඟ දවසේ තොංගා තියෙනේ අපට විරුද්ධ වෙච්ච කෙනාට. ඒ නිසා මේ රට හදන්න පුළුවන් කමර උතුමාගේ මේ උත්සාහයට අපි කැපකිරි අපි ප්‍රශංසා කරනවා. ඒ නිසා ප්‍රශංසා කිරීම ආශිර්වාද කිරීම කරන මහත්වරු මේ රට මේ මොහොත වෙනකොට සම්පූර්ණම සංස්කෘතිකයෙන් සමාජීය වශයෙන් සම්පූර්ණ පරියා මානව ධනය මානවය සම්පූර්ණ නාශ කළ ඉවරයි. හැදින පරම්පරාවකින් ගන්න සත පහක දෙයක් නැහැ. උන්ගේ අම්මා කවුද තාත්තා කවුද දරුවා කවුද සහෝදරය කවුද කියලා මම හඳුරන්නේ නැහැ. ඒ මේ මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා මනස විකෘති වෙලා තියෙන. ඒක වකියන්නේ කවුද? මේකට වකියන්නේ කවුද? අපිද? නැහැ. මේ රට පාලනය කරන පාලකව කියන්නේ නැවෙ මේකට. ඒ පාලකයා හරියට මේ රට පාලනය කරා නම් නිවැරදි නීති පද්ධතිය සකස් කරා නම් හැදෙන પરම්පරාවට නීති පද්ධතිය සකස් කරා නම් මේ වෙන්නේ නැහැ නේ. දැන් අන්තර්ජාලය සමාජ ජාලා තියෙනවා. අද ඉපිදිච්ච කාට පුළුවන් කෝණේ කරන් යූත් එක ගන්න. එතකොට ඇයි ඒකන නීතිය පනවන්න බැරි? ඇයි ඒකට ප්‍රවේද හදලා ගන්න බැරි? අන්තර්ජාලය අබ නරක දේවල් අන්තර්ගත වෙන එක වළක්වන්න බැරි මොකෝ? ඒ වළක්වන්න පුළුවන්. වළක්වන්නේ නැහැ. වළක්වන්නේ නැත්නම් ඉහළ එකේ යාමට ආදායම් නැහැ. මට ජීවත් වෙන්න කියන්නේ. නිසා අපි කොච්චර මහත්ව කතා කරුවා මේ දේශපාලන නිසා රට සම්පූර්ණ පරිහරණය පාත්‍ර අපි සංගුතය ගැන කතා කරනවා. හරි නිදන් ටික හර ලොකු ලොකු ගිහිල්ලා පොඩි එකෙක් ගිහිල්ලා මේ টয়লেট වලත් හැරුවා තොහිලිලිකින් දාන. ඇයි ඉහළ පෙළේ මිස් මහා පරිමාණය දැන් හරනවා. ඒ විහාර මන්දිර උත්කම කඩනවා. නිසා මේක අපි කොතරම් කතා කරව මහත්වෝ මේක නිවැරදි බවට පත් වෙන නම් මේ ලංකාවේ ජනතාව බුද්ධිමත් බවට පත් වෙන්න ඕන. බුද්ධියක් ඇති මිනිසුන්ට පත් වෙන උත්තරන කරන්න. ඔව් අපේ හන්දනේ මේම ওই කාරණාවනිතා අපි හොඳින් දකිනවා හාමුදුරනේ. එහෙම වුණත් හැබැයි අඳුරට සාප කිරීමට වඩා යහපත් දෙයක් දකින මිනිස්සු ඒ වෙනුවෙන් තමුගේ හද සාක්ෂියට එකකව අපේ හාමුදුරනේ වැඩක් කරන්න උත්සාහ කරන එකත් මං හිතන උඩුගම් බලා යන වැඩසටහන. අපේ හාමුදුරනේ ওই යථාර්ථය සියල්ල දකින අපි බොහෝ විදිහට ඒ දකින මාධ්‍ය ආයතනයේ විදිහට යථාර්ථවාදීව සමාජ දිහා දකින මාධ්‍ය ආයතනයක විදිහට අපි මේ දේවල් දකින හැබැයි අපි හරහා බොහෝ දේවල් අපි කතා කරන්නේ නැහැ මොකද මේ දේවල් කතා කිරීමෙන් හරසුන් වැඩක් නැහැ මොකද ඒව කොච්චර කතා කරත් වෙච්ච දෙයක් සමාජය ඇතුළේ වෙන්නේ නැහැ හැබැයි පුජ්‍යලිය විදියට අපි පුජ්‍යලියාගේ දෙන විභවතාවයන් මිනිසුන්ගේ හැකියාවන් ඇතුළේ මිනිසු වෙනුවෙන් වැඩ කිරීම හරහාම මිනිසුන්ට අපි කරපු දෙයක් තියෙනවා ඔබට ටීවී දකුණු මාධ්‍ය ආයතනයේ බොහෝ පසුගිය වැඩසටහන් විශාල ප්‍රමාණයක් බැලුවහම පේනවා මේ මතේම අපි හිතනනම් අපේ හැමදෙරෙම මේ කිසි දෙයක් වෙන්නේ නැහැ
හැබැයි මිනිස්සු විදිහට අපි උත්සාහ කරනවා මේක ඇතුලේ මේ සටන ගෙනියන්න මේ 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 නව ප්‍රවේශයක් ඇතුලේ කොහොම හරි ලංකාවට යම් ආකාරයක අදහසක් ගේන්න තමයි ඇත්තටම අපි උත්සාහ කරන්නේ අපි හැමදෙම හැබැයි ඊදවල් කොහෙන් නතර වේද කොහෙන් නිවිද කියලා අපි දන්නේ නැහැ හැබැයි මිනිස්සු විදිහට අපිට ප්‍රාර්ථනාවක් තියෙනවා අපි හැමදෙම මේ දේවල් අපි මිනිස්සු විදිහට කරන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි ඉස්සරහට ගේන්නේ අපි හැමදෙම ඇත්තටම ඔබතුමා ගන්න මේ උත්සාහයට ඔබතුමා මේ ආයතනයක් තුළ විශාල කැපකිරීමක් කරනවා මේ පීඩිත ජනතාවට යම් සහනයක් වෙන්නේ පීඩිත වෙච්ච පන්සලට අසරණ වෙච්ච පන්සල් සොයාගෙන ගිහිල්ලා ඔවුන්ට පිළිසරණක් වෙන්නේ ඇත්තට ප්‍රශංසනීයයි ඒක වෙන්න උන කාරණාවක් දැන් අපි නිහඬුණයි නිහඬුණත් තවත් පරිහානියක් තමයි මේ අපිට උත්සාහ කරන්න ඕනේ ඇත්තරම මේ මේ ජනතාවට ගිහිල්ලා ජනතාවට මේ පැහැදිලි කිරීම කරන්න හැබැයි මේක හරීම කුඩා කණ්ඩායමක් වශයෙන් හරීම අමාරු වැඩක් නේද එහෙමයි අමාරු වැඩක් කියන්නේ ගංගාගුඩ පැත්තට පීනීමක් තමයි මම බලයමක් තමයි නමුත් ඔබතුමාගේ හරහා ඉන්න විශාල ජනකොට්ටාසයක් ඔබතුමාට එකඟ වෙලා ආයතන එකඟ වෙලා දැන් සේවාත්ම අපි එක ප්‍රසන්න කළා අපිට අනුග්‍රහ දැක්වීමට හා ආශිර්වාද දෙන්නට කැමතියි මම මේ කිව්වේ සරල විදියටම අපි මේ කරන උත්සාහය සාර්ථකද කියන ගැන නැවතත් හිතන්න ඕනේ මොකද මිනිස්සු පීඩිත ජනතාවට යමක් කරාම ඒ මනුස්සය සතුරු වෙනවා නම් ඇත්තට ඒක ලොකු පිනක් නේ සතුට සතුරු කියන්නේ පිනක් චිත්තාන්තවාදී තුන් මාසික සතුරු වෙන පිනක් ඒ කියන්නේ ගුරු මහා අමාත්‍ය කමක් කරන්නේ පන්සලක් හදලා පන්සලේ ජනතාවට වන්දනා කරන පරිසර සකස් කරන ලොකු පිනක් නමුත් මම පෞද්ගලිකව දකින කාරණා තමයි මේ යන ක්‍රමවේදෙට මගේ ප්‍රසාදයක් නැහැ ආධ්‍යාත්මික බුදුහාමුදුරේ ධර්මයේ බරපතල විනාශ බහරපත් වීම ගැන ලොකුම කනගාටුවක් තියෙනවා බණ කියන්නේ වරුවක්වත් බණ අහන්නේ නැහැ කවුරුවක්වත් මම කිය පිළිපදින්නේ නැහැ කවුරුවක්වත් අපි නිකන් නිස්සලුයි ගමම්මක් යනවා කියලා ඔබතුමාට තේරෙන්නේ නැහැ මම හිතන්නේ මට එතන විදිච්ච එහෙන් ගැලවිලා මට උන බුදුහාමුදුරේ ධර්මයේ තුල ජීවිතයකට ගන්න මහා සුභෝගී ජීවිතයකට මම පෞද්ගලික වශයෙන් ආසන ඔබතුමා මම බොහොම කාලෙකින් දැසු කරන මිත්‍රෙක් නිසා ඔබතුමා දන්නවා එහෙනම් සුභෝගී ජීවිතයක් මම කියන්නේ කියලා මම කියන්නේ සරල ජීවිතයක් ඔබතුමා මේ උදව්වක් කිල්ලවට හැමදාම මම කිව්වේ එහෙම අවශ්‍ය නැහැ කියන කාරණේ මගේ පෞද්ගලික අවශ්‍යතා උදව් ඉල්ලන තියෙනවා නමුත් ආයතනයක් වශයෙන් මම එහෙම ඍතු බරපතල විදිහට පිළිගන්න කරන්න නැත්තේ සමාජ්‍ය හැදීම ඊට වඩා වැඩිගත් වෙන කාරණයි එහෙමයි තමයි විශේෂම අපේ හාමුදුරුවෝ කියන කාරණාවට මම කිසිම විරුද්ධතාවයක් නැහැ හැබැයි නූතන සමාජයක් කියන්නේ අපේ හාමුදුරුවෝ සමාජ විද්‍යාත්මකව ගණිතයේ සමාජයේ විකාශනය වෙනවා සමාජය වෙනස් වෙනවා මේ මොහොතේ ඉන්න විදිහත් සංස්කෘතිකයි වෙනස් වෙනවා මේ වෙනස්කම් ඉතාම සබුද්ධිකව විද්‍යාත්මකව තේරුම් ගනිමින් ඒ සමාජයත් එක්ක කොහොමද අපි අපේ අදහස් අපේ සිතුම් පැතුම් කොහොමද ඒක ඇතුලේ රෝපණය කරන්න කියන අභියෝගය තමයි අපිට තියෙන්නේ ඉතින් ඒ රෝපණය කරන්න තියෙන අභියෝගය අපි කොයි මාවත තුලද ගේන්න ඕන කියන එක අපි විසින්මයි යෝජනා කරන්න ඕන මේක පරේෂණාත්මක අත්දැකීමක් අපේ හැමෝටම මේක හරිම පරේෂණාත්මක අපි පරේෂණාත්මක මේ දේවල් දිහා බලාගෙන ඉන්න ඕන. මේ දේවල් වලින් යම් අත්දහා බැලීම් අපි අතර කරන්න ඕන. අපි ටීවී දකුණු මාධ්‍ය ආයතනය කියන්නේ මෙවැනි අත්දහා බැලීම් රසක අවසාන ප්‍රතිඵලයක්. අපි තව තව මේවල් තුළ පරේෂණාත්මක දේවල් සිදු කරනවා. මොකද මේ සමාජයේ ගරා වැටීම් ඇතුලේ මාධ්‍යකරුවන් විදියට ආගමික නායකයන් විදියට විවිධාකාර සමාජ පැතිකඩයන් එක්ක කොහොමද මේවා එළියට ගේන්න කියන අදහස තමයි අපි ඉස්සරහට ගේන්නේ. एक अभिमत पैटवेच वगकीमा सामजे गण दकिन मिनसुविधि अभिवट गोडनगेच हम दुर्ण अदहस इन सह तम विविधाकार अदहस तो विविधाकार देवल तो विविध देवल सामज कथाकर मध्यकुट हम दुर्ण युतुका मध्यकुआन सामजे आस्थने विनस्था अतक पत्कर पुज्जले हूगे कार्यभारे हूगे खटयुत සමාජයේ විවේචකයෙකුට වඩා සමාජ අත්දහා බැලීම් ඇතුලේ සමාජ වෙනස්කම් කරන්න ධනාත්මක වෙනස්කම් කරන චරිතයක් බවට පත් වෙන ඉතින් ඒ නිසා අපේ හැමතරනේ වහන්සේගේ විහාරස්ථානයේ ඇත්තටම ආමතුරු කිව්වෙම පළවෙනියෙන්ම කිව්වේ මගේ මට එහෙම ප්‍රශ්නයක් නෑ මගේ දුක කියන්න එහෙම අවශ්‍යතාවයකුත් නෑ මහත්වෝ මේ හැබැයි මම දැක්කට පස්සේ අපේ හැමතරු මම දැකපු දේ තමයි මේ විහාරස්ථානයේ යම් යම් දේවල් ටිකක් සංවර්ධනය වුණොත් ඒක මේ
ගිහි සමාජයේ මිනිසුන්ට වැඳපුදා ගන්න කො මුද්දාලම්බන ප්‍රීතියක් හදවත තුළ ඇති කරගන්න ඒකේ අමුතුම සතුටක් තියෙනවා විශ්වාස කරන්න ඇත්තටම සංගවත්තම සදාම් මන්දිරේ නිර්මාණය කරන මේ දවස්වල වුණත් අපිට හැමතරේ හැඳ හැඳෑවට ඒ දිහා බලාගෙන හිටියාම අමුතුම හැඟීමක් අපි ගාවට ජනිත වෙනවා මොකද අපි මේ කරපු වෙහෙස වීම අපි මේ කරපු දේවල් අතරේ මිනිස්සු එකතු වෙලා උදව් කරලා මිනිස්සුයෝ එකතු වෙලා උදව් කරලා ඕන් රැහැනක බඳින්නෙම හොඳම දෙයකට මිනිස්සු වැරදි තැනකට නෙමෙයි අපි රැහැන බැඳලා තියෙන්නේ මේ මිනිසුන්ගේ මේ රැහැන ඇතුළෙම ඕන් ලස්සන දෙයක් සමාජය ඇතුළේ රෝපණය කරලා තියෙනවා ඒක හරිම විශිෂ්ටයි කියලා මම විශ්වාස කරා එහෙමනම් සමාජයට අපි යෝජනාවන් දෙන්න ඕන මොකද්ද අපි යෝජනාවන් කරන්නේ ඔබ යහපත් විදියට ජීවිතේ සිතුවිලි හදා ගන්න නම් ඔබ භෞතික දේවල් අපි මේ දේවල් නිර්මාණය කිරීම ඇතුළෙම ඕන වෙනස් වෙන්න හදනවා හැමදෙරනේ ඉතින් අපි දැක්කා ඒ කාරණේ අපි ඒ දේ දිහා බලලා ධර්මශාලාව හැදෙන දිහා බලලා බොහෝ සදාවත්ගේ සිත් පුදුමාකාර ප්‍රීතියකින් හට ගන්න එතකොට හැමදෙර ඔවුන්ගේ සංස්කෘතියම ගොඩනැගෙන්නෙම ඒ ජීවිතය ඇතුළෙමයි ඉතින් මිනිස්සු ඒ පැත්තට අපිට විකාශනය කරගන්න පුළුවන් නම් මිනිස්සු විදියට අපි කරන හොඳම යෝජනාව කියලා අපි විශ්වාස කරන්නේ විශේෂයෙන්ම මේ විහාරස්ථානයේ සිතුවම් ටික ඇඳලා තව වටේ තියෙන බුදු පිළිම වහන්සේලා අපේ හැමතරින් 820 බුදුරජාණන් වහන්සේලාගේ පිළිම ටික අපිට තැම්පත් කළා මේ විහාරස්ථානයේ බොහෝම හොඳ තැනක් යහපත් තැනක් බවට පත් වුණොත් අර ජීවිතයට පුදුමාකාර අපිට සැනසීමක් වගේම මේ දෙනායේගේ සිතුවිලි වලටත් බොහෝම සතුටක් අපේ හැමතරින් එකතු වෙනවා ඔබ වහන්සේට ඒකදන් ඒ හැඟීම ගැන ඔබ වහන්සේට තියෙන අදහස ඇත්තටම දැන් තම මේ කාර්යයක් පිළිගන්න කෙනෙක් නෙවෙයි එහෙමයි මට අඩුපාඩුවක් තියෙනවා මට අඩුපාඩුවක් දවුවක් කරන්න කියලා මම පාවා පිළිගන්න කරනවා ඒ කියන්නේ මම එහෙම දැකලා ගොඩාක් කට්ටියට ගෞරව උපකාර කරලා තියෙන පන්සල සම්වර්ධනය කරන ගොඩාක් දැකලා හඳ මම මේ දේ කරන්නම් කියලා ගෞරව උපකාර කරලා කටි ගොඩක් තියෙනවා ඒ නිසා හෙට දවසේදී කවුරුට කැමැත්තෙන් මම මේ කටයුතු කරලා දෙන්නම් කියලා කිව්වොත් මම ඒකට එකඟ වෙලා ඒකට අනුග්‍රහය ආශිර්වාදය හා මඟ පෙන්වීම කරනවා එහෙම නැත්නම් මේක දේ මට මෙච්චර විදිහට කරගන්න ඕන මට මෙහෙම කරගන්න ඕන කියන සංකල්පනායි මිස කැමති විදිහට ඒක කරගන්න පුළුවන් පිනක් කර ගැනීමට අවශ්‍ය තමන් හිතේ පැහැදීම සපත්තු වෙන ආකාරයට එම ඉන්සිතුවන් කරගෙන එක කටවිසි බුද්ධ නිර්මාණය කරන එක ඒ සියල්ල කරන්න පුළුවන් නිකම් පැහැදිලි සිතෙන් සතුටෙන් ශ්‍රද්ධාව ඇති කරගෙන වනක මට පේනවා මහත්තයෝ පමණක් වෙලාවට මේ කාරණය තුළ ඔබතුමාත් ජනතාවත් වික්ෂණ මහත ඇතිවෙන එකක් නැහැ පන්සල් මිනිසුන්ට අප්‍රසන්න වෙලා අප්‍රසන්න වෙන්නේ හේතුව තමයි හැමදාම ඉල්ලීම් විතරනේ අර දැන් නැගිලා හදන්න මේක හදන්න ධාතු මන්දිර හදන්න විහාර මන්දිර හදන්න ධර්මශාලාව හදන්න ආදී වශයෙන් දහසක් අඩුපාඩු ප්‍රකාශනය කිරීම තුළින් මිනිසුන්ට අප්‍රසාදී බවක් තියෙනවා මිනිසුන්ට හැඟීමේ සද්ධාවෙන් දෙන එක හා බලෙන් ගැනීම කියන මාතෘකාව කාරණා දෙකක් එහෙමයි ඒසමට බලෙන් ගැනීමක් වුණා නම් සද්ධාවෙන් දෙන නම් ඒක ඉතින් කරගන්න පුළුවන් එහෙමයි මගේ මූලික උදාහරණ මේ දක්වාම පරමාර්ථය සද්ධාවෙන් ගෞරවාන්විත හිතේ පැහැදීමම දෙන නම් ඒ දෙන් අපි ඒ දේ කරනවා ඔබ මට දෙන්න කියලා බිල් පොතක් ගහලා මිනිසුන් ගාවට ගිලා ආදරින් දීමේ කියාවලිය කොහේද නැහැ හෙට දවසම කියාත්ම කරන බලාපොරොත්තු නැහැ අපේ හැමදෙරෝගේ මේ සිතුවිලි හින්දමයි අපි මේ තරම් දිගු කාලයක් අපේ හැමදෙරොත් එක්ක දුකසක්ව බෙදාගෙන ධර්මයේ බෙදාගෙන මේ කටයුතුත් එක්ක අපේ හැමදෙරෝගේ තියෙන මේ සිල්වත් භව ජීවිතය තුළ තියෙන සරල භව අල්පේච්ඡතාවයන් ගුණයන් නිසාම අපි ජීවිතයේ අතුල අපේ හැමදෙරොන්ට ගරු කරන්න අපේ හැමදෙරොත් එක්ක මේ තරම් ලෙන්ගතු වෙලා ජීවත් වෙන උත්සාහ කරන්නේ ඒම නිසාම තමයි ඉතින් අපි විශ්වාස කරේ ටීවී දකුණු මාධ්‍යයතන විදිහට අපේ ඉන්න ප්‍රේක්ෂකව බොහොම හදවතින්ම මිනිස්සු වෙනුවෙන් උදව් උපකාර කරන්න හදවත් සිතකින් ඉන්නේ. ඉතින් ඒ වෙලේ හදවත් තියෙන අයට ඕ හොඳ යෝජනාවන් සහ හොඳ දේවල් ළඟා කර දෙන්න අපි මිනිස්සු විදියට අපේ යුතුයකමක් කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා තමයි අපේ හැමදෙරන්ට අවස්ථාවක් කීපයකදී අපේ හැමදෙරෝ තමන් කතා කර අපේ හැමදෙරේ මොනවද වෙනවා හැබැයි මේව මම දැකලා තියෙනවා. මේ දේවල් වෙන්න ඕන කියලා මගේ සිතුවිල්ල තිබුණා. ඉතින් එනිසා තමයි අද උදෑසනම මම පැමිණියේ අපේ හඳුරු බැහැ දැකලා මේ කටයුත්ත ගැන කතා කරන්න. ඉතින් අපි හිතන්නේම මේවා ඇතුලේ ගේන්නෙම ඔබට ජීවිතයට සැනසීමක් සතුටක්ම එකතු කරන්න හදවතින්ම අපි උත්සාහ කරන්නේ මේ ශාසනික ලෝකය ඇති කරන්න විශේෂයෙන්ම
අපිට එදා මුතුන් මිත්තෝ කරපු දේවල් තමයි අදටත් අපේ හැමදෙරනේ මේ වන්දනාමාන කරන්න තියෙන අනුරාධපුර පොළොන්නරුව දඹදෙණිය මේ රාජධානී වල තියෙන හැම ශිෂ්ටාචාරික දේවල්ම අදටත් අපිට අභිමාණයෙන් කතා කරන්න පුළුවන් වෙන මේ මුතුන් මිත්තෝ කරපු නිසාම තමයි අපේ හැමදෙරනේ ඒවට අපිට බුදුමාකාර ශක්තියක් ජාතියට හයියක් අපේ මේ දේවල් වලට මේ ගොඩනගන්න අපේ අධ්‍යාත්මී මූලික මූලයන් ගොඩනගන්න අපේ හැමදෙරනේ මේවා දායක නොවුනා කියලා අපිට ප්‍රතික්ෂේප කරන්න බෑ බොහෝ දේවල් මිනිසුන්ගේ පෞරුෂයන් නිර්මාණය කිරීමේදී භෞතික සංස්කෘතික දේවල් වගේම මිනිසුන් සමාජයෙන් ලැබෙන අත්දැකීම් මේ සියල්ල එකතු පහදු කරගත්තු ජීවිත තමයි ගොඩනැගිලා තියෙන අපේ බෞද්ධ පොතපත වේවා මේ ආගමික මේ දේවල් වේවා හැම දෙයක්ම අපේ හැමදෙරනේ පරිසර විද්‍යාව වේවා භෞතික විද්‍යාවන් වේවා මේ හැම දෙයකම මේ විද්‍යාත්මක හැඩේ හැදිලා තියෙන මේ වටේ පිටේ තියෙන දේවල් මිනිසුන්ගේ අධ්‍යාත්මීය ලෝකයන් මේ දේවල් වලින් එකතු වෙලා තමයි අපේ පෞරුෂයන් නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒවා අපි හරියම ගැඹුරු විදිහට අපි ඒවා තේරුම් ගෙන තියෙන්නේ. ඒ නිසා තමයි හැම විටම මේවා අවබෝධාත්මකව අපි කතා කරන්නේ. අවබෝධාත්මකව අපි හිතන්නේ. ඒ නිසාම තමයි. ඉතින් ඔබට පුළුවන් වෙනවා මේ කටයුත්ත වෙන යම් ආකාරයක ඔබට දැනෙනවා නම් යම් දේවල් ටිකක් අපිට කරන්න පුළුවන් නම් මේ විහාරස්ථානය ටික හරියම පූජනීයයි කියලා විශ්වාස කරන මොකද මේ විහාරස්ථානය ගත්තොත් මේ ප්‍රදේශයේ තියෙන යම් භෞතික වශයෙන් අඩුපාඩුකම් රැසක් තියෙන විහාරස්ථානය. ඉතින් ඒ නිසාවෙන් තමයි මේ මිත්‍රත්වය නිසාම නෙමෙයි මිත්‍රත්වය වෙන දෙයක්. හැබැයි අපි ගේන්නේ ඇත්ත කතාව ඒක වෙන දෙයක්. ඔබට ගේන්නේ අපි සත්‍යම කතාව. අපිට මේ දේවල් වෙනස් කරන්න බෑ. අපි හැමදෙරම මොකද මිත්‍රකම වෙන තැනක වැඩ කිරීම වෙන තැනක මොකද ඒ දේවල් වල පාරදුෂ්‍යභාවය ඔබට පේනවා ඇති මේ ඒ සත්‍යයන්. ඉතින් ඒවා අපි හොඳට කළමනාකරණය කරන මොන දේ තිබුණත් මොන මිත්‍රය තිබුණත් මේක රාජමාලිගයක් නම් අපේ හැමදෙරේ මම හදන්න එන්නේවත් මම සිතන්නේවත් නෑ අපේ හැමදෙරේ. ඒක ඒක තමයි ඇත්ත අපේ හැමදෙරේ. එහෙම කැමැත්තක් පළ කෙනෙක් ඇවිල්ලා එහෙම බලලා තමයි ඒක තමයි ප්‍රකාශනය කරන්න තමයි මේ දේ කරන්න දැහැද්ද කියන කාරණා. ඔබතුමා අප අතර තියෙන මිත්‍රත්වයක්. මම රෝගාතුරේ හැමෝටම ඔබතුමාගේ වාහනේ තමයි මම ජයග්‍රහ රෝහලට ගියේ. ඔබතුමාත් එක්ක මට තියෙන පෞද්ගලික මිත්‍රත්වය මට පෞද්ගලික කරන උදව්තිය අතිමහත් උදව්තියක් කරන පෞද්ගල ජීවිතයේදී. එහෙමයි. රෝගී වෙච්ච හැමෝටම ඔබතුමාට යම් වෙලා කතා කරන මහත්මට වාහනේ උනේ කියලා කවදාකවත් බෑ කියපෙන්නේ නෙවෙයි හාඳ යත්‍ර තියවගෙන හරි යන්නේ කියලා. ඒ එහෙම ඒ මිත්‍රත්වය තුළ මේ අදතුමා මෙතෙන්ට ආයි මම ඔබතුමා දන්න මම එහෙම කතා කරන්න කැමති නැති කෙනෙක්. එහෙමයි අපේ හැමදාම කතා කරද්දි මම කියන අකමැති භාවයක් මගේ ආව තියෙනවා. අපේ ජීවිතයේ අපට අවශ්‍යතාවය තියෙන්නේ යහපත් සදාචාරාත්මක සමාජයක් ගොඩනැගීම. දාන පාසතුන් මම බලාපොරොත්තු වෙලා තියෙන්නේ ඒක. සමාජයෙන් බලාපොරොත්තු අපි ඒ කරතාවය. හැබැයි අපිට ඒ කරතාවය සිදු කරන්නට අනිත් ප්‍රජා විහෙරින් අප අනුග්‍රහය ආශිර්වාදයෙන් නැති වෙනකොට මේ ගමන යන්න මාරු නිය මහත්තයෝ. මේ ගමන යන්න නම් අපට බලධාරීන්ගේ නිලධාරීන්ගේ අනුග්‍රහය ආශිර්වාදයක් ඕනේ. දැන් බලන වාර්ෂිකව එවනවා ඇමතිවරු විහාරස්ථානට ආධාර ලබා ගැනීම ෆෝම් එක කියලා ෆෝම් එකක් එවනවා. අපි පොරොල දානවා. කවද්ද කම්බිලා තියෙන්නේ අපට? මම ඇත්තටම අපේ හැමදෙරේ දාලා තියෙනවා. ඔබ වහන්සේගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියට මම ගරු කරනවා. හැබැයි අපේ හැමදෙරේ මම ලංකාවේ දේශපාලනය ගැන කිසිම ආකාරයක කතා කරන්න කැමති කෙනෙක් නෙමෙයි. කිසිම දේශපාලන පක්ෂපාත දේශපාලනයකට මම ඇත්තටම අස නැහැ. දේශපාලනේ නෙමෙයි කියන්නේ. ඔව් මේ ප්‍රායෝගික විද්‍යාව රට තුල වෙන විදියෙ යන ක්‍රමවේදී අනුකූලව සදාචාරාත්ම සමාජයක් ගොඩනගන කොහොමද ඒ කියන කෙනෙක් අපි යෝගේ තියෙන අපේ හැම ඔක ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ඉහෙලින් මේක ක්‍රියාත්මක වෙන්නේ නැතිකොට අපි සාමාන්‍ය කුඩා කණ්ඩායමක් හැටියට මේ කීප දිනකට මේක හරගෙන යන්න පිළිබඳව ගැටලුවක් නේ තියෙන්නේ. අපිට අවශ්‍යයි මේ රට මම පෑදීගෙන ජනතාවට හැදෙන પરම්පරාවට ලිංගත්වමින් උන් දිනු කරන්න උන්ගේ මනස හදාන්න හරි කැපකිරීමක් කරනවා. පෑ ගණන් ඔහු විරිම සාකච්ඡා කරනවා. උන්ගේ මනස දිනු වීමට ආධ්‍යාත්මික කරුණු ගොඩාක් සාකච්ඡා කරන්න කියන්නේ. හැබැයි අපිට පමණක් වෙලාට පේන අපි මොන දේ කෙරුවා අපිට මේක පවත්වාගෙන තරම් ශක්තියක් සමාජයේ වැදගත්කමකින් ලැබෙන්නේ නැහැ කියලා. අපි උදාහරණයක් ගත්තා අපේ ආයතන ගිහිල්ලා අපේ අවශ්‍යතාවයක් ඉටු කර ගන්න ආයතන ගිහිල්ලා අපි ආයතන ප්‍රධානට වඳින්න වෙනවනะ මේ රටේ තියෙන සුන්දරත්වය යහපත් බව හැරි දවසේදී රටේ වැරදිකාරය බිහි කරන්නේ කවුද රටේ අපරාධය බිහි කරන්නේ කවුද මට නම් පේන මහත්ය පොණක් මේ රටේ වැරදි අපරාධ බිහි කරන්නේ මේ පවතින නීති පද්ධතියමයි නීති පද්ධතිය අරහාමයි මේ රටේ වැරදි බිහි කරලා තියෙන්නේ වැරදිකාරය එහෙම කාරණාවන් තියෙද්දී
අපිට මේ හරි අමාරු වැඩක්. ඔබතුමා කරන මේ කාර්යභාරයට අපි ප්‍රශංසා කරනවා වගේම ඔබතුමා මේ හරහාම යහපත් වූ සදාචාරාත්මක ආගමනුකූලව පිරිසක් හදන්නට අවශ්‍ය මාර්ග හදනවා නම් ඒකත් හරිම වැදගත්. මම හැමදාම ඉල්ලන එකක් තමයි සමාජයෙන් පන්සිල් පද පහ රකින්න සමාජයක් හදන්න. ඒ මුකුත් ඕනේ පන්සිල් පද පහ රකින්න සමාජය හදන්න. මේ ඔක්කොම සදාචාරාත්මක වේ බුදුහන්ව කියපු පන්සිල් පද පහ ආරක්ෂාවෙන් අනිත් මේ ත්‍රිපිටකය අධ්‍යයනයේ චතුරාර්ය සත්‍ය ආරක්ෂණ මාර්ගය ගැන ගැඹුරු දේශනා යන්න එපා. අඩුම ගාන මිනිස්සුන්ට කියා දෙන පන්සිල් පද පහ මේ ආරක්ෂා කරන කඩන්න නේද. අනේ සදාචාරම් සමාජයට බිහි වෙනවා. ඊලෙකයින්ද වරන් කරද්දි මරකම් කරද්දි සදාචාරාත්මිකව කොහොමද සදාචාරම් සමාජයක් ගොඩනගන්නේ? අපි උදාහරණයක් ගත්තොත් එහෙම අපි අනුරාධපුරයේ යද්දී අපේ වාහනේ දඩයක නියම කරනවා. අපි මාතෘකාව ආපහු දඩකොලේ ගුවන් අපි අනුරාධපුරයට හරි පොළොන්නරුවට යනවනම් කොහෙද මේ රටේ සාධාරණත්වයක් තියෙන්නේ? දුප්පත්මනසට කොහෙද සාධාරණත්වයක් තියෙන්නේ? හැම පැත්තකින් මහත්වෝ යහපත් භාවයක් නම් මේ දේශපාලනය ගැන කිසිම කතා කරන්න කැමති නැහැ. දේශපාලන අප්‍රියයි. දේශපාලනය ගැන කතා කරන ඔබතුමා වගේ දේශපාලනය මම කොහොමද කතා කරන්නේ? දේශපාලනයට අවශ්‍යම නැහැ. මම කියන්නේ දේශපාලනය ගැන නෙවෙයි. මේ රටේ තියෙන ක්‍රමවේදය වෙනස් වෙන්න ඕන. දැන් අපි දන්නෝනේ පාර්ලිමේන්තේ ගැන පාර්ලිමේ මම අදාල නැති කතාවක් එන්නේ නේද මේක. සාමාන්‍යයෙන් රටක පාර්ලිමේන්තේ කියන්නේ නීති සම්පාදනය කිරීම. අමාත්‍ය මණ්ඩලයේ වෙන නීති සම්පාදනය කියන එක. හැබැයි අපේ රටේ ශ්‍රී ලංකාවේ ඒ අමාත්‍ය මණ්ඩල නීති සම්පාදනය කිරීම නොකරනි සියල්ලම ගන්න. වෙන්න ඕන අමාත්‍ය මණ්ඩල නීති සම්පාදනය කියන්නේ කනේ. මේ සම්පාදනය කළ ආයතන වලට යවලා ආයතන රහය විමත් ගත කිරීමේ කරන්න ඕනේ. නමුත් ඒ දේ එතනින් වෙන්නේ නැතුව අනිත් ඔක්කොම දේවල් කෙරෙන. ඒක කෙරෙන්නේ. ඒක දැන් අපි උදාහරණයක් ගත්තොත් එහෙම කාලේ හරි ගියොත් එහෙම රට පාලනය කරන කාලෙ දැයි කියලා. අපේ රටේ මිනිස්සු කියන්නේ ජනාධිපති අගමැති එහෙම නේ කියන්නේ. නමුත් රට පාලනය වෙන මහත්වයේ ඒ වගේ නෙවෙයි රට පාලනය වෙන නීතිය. රටක් පාලනය වෙන නීතිය. මේ අගමැතිවත් ජනාධිපතියන් රට පාලනය කරන්නේ රට පාලනය වෙන නීතිය. නීති නැත්තම් රටක් ඔව් අපිට මෙහෙම කාරණාවක් තියෙන මේ සියල්ල නීතිය සහ අධිකරණ කටයුතු සම්බන්ධව අපිට ඍජුව හඳුන්වන විවේචන කරන්න හෝ මේ තියෙන සන්දර්භය ඇතුලේ මේක කරන්න අමාරුයි. ඒක සම්බන්ධව සාමාන්‍ය වගකීමක් ඔබ වහන්සේම දරන්න ඕන. මොකද මේ සම්බන්ධව තියෙන නෛතික කාරණාව අපි දකිනවා විවිධ දේශපාලඥයෝ අද ඉහිරගත වෙලා තියෙනවා මේ වගේ තත්ත්වයන් නිසා. හැමදෙරේ මේ නිසා වෙන අපි සමාජයක් පාලනය කරන්න සෝෂල් කන්ට්‍රෝල් කියන එකට යම් නීතිය වැදගත් වෙනවා. ඉතින් ඒ කාරණාවන් සම්බන්ධව අපිට ලොකු විදිහට සමාජය ඇතුලේ මේව කරන්න අමහරු. ඒ නිසා වෙන්න අපි කොහොම වුණත් අපි පුරවැසියන් විදිහට ලංකාවේ මිනිස්සු විදිහට අපිට කරන්න පුළුවන් දේ අඳුරට සාප කරනවට වඩා එළියක් දැල්වලා ඒ එළිය දිහා බලලා තවත් එළි දැල්වන මිනිස්සු ටිකක් සමාජය ඇතුලේ වපුරව ගන්න පුළුවන් නම් ඒක බොහොම හොඳ කටයුත්තක් කියලා අපි විශ්වාස කරන අපේ හැමදෙරේ. එහෙමනම් ඇත්තටම අපි උත්සාහ කරමු. අපිට තියෙන අපේ හැමදෙරේ එකම දේ අදිෂ්ඨානය විතරයි. අදිෂ්ඨාන පාරමිතාව ඉඳගෙන තමයි අපි බොහෝ දේවල් කරන්නේ. ඉතින් ඔබට හැකියාවක් තියෙනවා මේ විහාරස්ථානේ අපි හාමුදුරු කියන්නේ ඒ දේවල් මොනවද කියලා. ඉතින් මේ විහාරස්ථානේ බුදුගේ තියෙන සිතුවම් ටික අපිට නිර්මාණය කරලා දෙන්න පුළුවන් නම් ඒ වගේම සූවිසි බුදුවරුන්ගේ පිළිම වහන්සේලා අපිට තැම්පත් කිරීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ ටීවී දකුණු අතට බැඳිච්ච ප්‍රේක්ෂකවන්ට හැකියාවක් තියෙනවා. මේ කටයුතු වෙනුවෙන් එකතු වෙලා අපිට පුළුවන් දෙයක් මිනිස්සු විදිහට අපිට පුළුවන් දෙයක් කරලා දෙන්න. අවසාන වශයෙන් ඔබ වහන්සේට කියන්න තියෙන කොමක්ද? මම ඒක ප්‍රාර්ථනා පිළිබඳව ඉතාමත්ම පැහැදිලි වෙන මම මේ කිව්වේ ඔබතුමාට වල් රටවක්ක ජනතාවටවක්ක මේ නියෝජනයක්ක දැනීමක්වත් නෙවෙයි. මම මේ කිව්වේ කනගාටුදායක ක්‍රමවේදී පිළිබඳ විතරයි. කනගාටුදායක යන ක්‍රමවේදී විතරයි. නමුත් මට රජයට වක්කත් රාජ්‍යයට වක්කත් අපි විවේචනය කරන අවස්ථාව ලැබුණා. විවේචන කළ වැඩකුත් නැහැ. ඒක පරදායකදෙකුත් නැහැ. ඇත්තටම ඔබතුමා එකතු වෙලා කරන මේ සත්කාර පිළිබඳව අප ප්‍රශංසා කරනවා වගේම ටීවී දකුණ මාධ්‍ය ආයතනය කරන මෙහෙවරට ඇත්තනම් පළමුව මම තාම ප්‍රශංසා කරනවා. මේ අමාරුම අසරණ විදිහට ජනතාවට පොඩි පිටක් හරි දෙන්න උදව් වීම පිළිබඳව. ඒ කියන්නේ මේ වගේ ගියක් දොරක් නැති පන්සල අසල තාජිකත් වෙච්ච ආහාර වේලක් කන්න ඇති මිනිස්සු සමහර පිරිසක් ඉන්නවා රටේ. ඉතින් ඒ වගේ මිනිස්සු පිරිසකට යම් හරි සහාය ලබා දීලා ඔබතුමාට මම ආයතනගත ඔබතුමාට පෞද්ගලිකව ස්තුතිහා පුණ්‍යානුමෝදනා පින්පෙත්තන් මෝදනා ආශිර්වාද කිරීම කරනවා. මේ කටයුතු සර්වඥ සාර්ථක වේවා කියලා ආශිර්වාද කරනවා. මේ රට යන ක්‍රමවේදය අපටවත් ඔබටවත්
හෙට දවසේදීවත් වෙනස් වෙයි කියලා අපි විශ්වාස කරන්න බැරි නිසා අපි සෞස්සහයෙන් නැගී සිටින ආධ්‍යාත්මික ගමනට යන්න පිළිස්තුමු. මම අර ආධ්‍යාත්මික ගැන කතා කරේ මේ රටේ වෙන කර හැකි දෙයක් නැහැ. බුදුහාමුදුරු කියපුවා ආධ්‍යාත්මික ගමන හැරෙන්නට. එහෙමයි තමයි. ඉතින් අද දවසෙත් මේ විදිහට හැඳගත්තේ අපේ හාමුදුරන්ට ඇත්තටම මේ කොන්දේ අමාරුවක් තියෙන හින්දා හාමුදුරන්ට හිතගෙන ඉන්න අමාරු. වගේම තැනක් නැහැ අපිට මේ කතා කරන්නත් මේ අපි පොඩි බංක් මේ අද දහම් පාස දෙන බංකු කෑල්ලක් උඩ තමයි වාඩි වෙලා ඉන්නේ. මේක මේව කරගන්න අමාරු වෙනද ඉතින් ඒව ගැන ඔබ සානුකම්පිතව දකින්න කියලා ආරාධනා කරමි. බොහොම ස්තුතියි. අද දවසෙත් අපිත් එක්ක අපේ හාමුදුරන් වහන්සේ නිරන්තරයෙන්ම නාරන්දනී ආරිය විලාස අපේ හාමුදුරන් වහන්සේ අපේ ආයතනයේත් එක්ක අපිත් එක්ක බොහොම ලැබදියාවෙන් කටයුතු කරන ස්වාමීන් වහන්සේ නමක්. ඉතින් බොහොම පිං ඔබ වහන්සේට අද අපිත් එක්ක රැඳී සිටියාට හෙට දවසේත් අත්‍තරම අපි බලාපොරොත්තු වෙනවා මේ විහාරස්ථානයේ යම් යම් සංවර්ධන කටයුතු සිදු කරන්න. විශේෂයෙන්ම මේ විහාරස්ථානයේ ඓතිහාසිකත්වය ගැන පොඩ්ඩක් අපි හඳුරු පුළුවන් නම් ප්‍රකාශ කරොත් වටිනවා අපි හඳුරන්නේ. මේක ආරම්භ වෙන්නේ 1926 වර්ෂයේ. 1926 වර්ෂයේ ආරම්භ වෙනවා මාත්‍ර ස්වාමීන් වහන්සේගෙන මේක මුලින් පරිපාලනය වෙන ඊට පස්සේ අපේ ගුරු දේවතුමා කවටි බටපත්‍ර ප්‍රසින් මහත්මයා අධ්‍යක්ෂ අපවත් වදාල් නායක මහත්මයා වහන්සේ මේක ආයතන පැවැරෙනවා. උන්වහන්සේ පැවැරෙන විදිහම 66 උන්වහන්සේ 66 ඉඳලා උන්වහන්සේගේ යටතේ මේ දක්වාම උන්වහන්සේ අපවත් වුණා. උන්වහන්සේ ගෝරෙන් ගෝරේ කරිසිසේ හැටියට මේ දක්වාම මේ පවත්වාගෙන ඉන්නවා. මේක නැවත අල්ප වැඩියක් ආරම්භ වෙන්නේ 2021 වර්ෂයේ. එදාම මේ දක්වාම සංවර්ධනය ක්‍රියාත්මක වෙනවා. 2021 වර්ෂයේ ඉඳලා ආරම්භ කරපු දේවල් තමයි මේ සියල්ල. ඔව් විශේෂයෙන් මේ ස්ථානයේ මහා කැලෑවක් තිබුණේ 1989 88 කාලයේ පීෂණයේ සමය තුල මේ විහාරස්ථානය ගත්තොත් කැලෑ වෙලා විශේෂම තරුණයන්ගේ මලකඳක් බව නේද අපි හඳුනන්නේ. තිබිලා කියලා අපි තොරතුරු අනාවරණය ඇතන මේ බිත්තිවල පවා ඒ ගුරුවන්ගේ සලකුණු තියනවා ලේ පැල්ලා නේද අපි හඳුනන්නේ තිබුණු බවට. එහෙම තිබිලා තමයි මම නෝකන් එහෙම තිබෙන්නේ නැහැ. එහෙම බයි කියලා පරණ කට්ටිය කියන එහෙම තොරතුරු තිබුණා කියන කාරණාව. ඉතින් ඒ ඔක්කොම පරිහරණයටපත් වෙච්ච තිබුණා. 1986 ඉඳලාම පරිහරණය තිබිලා 2001 දක්වා විනාශ වුණා මහා කැලෑ බවට පත් වෙලා අනිකර කැලෑක් කියලා විහාර කුටි විතරයි තිබෙන්නේ. ඒ නිසා විහාර කුටියට මම 2001 ඇවිල්ලා සංඝාවාස ධර්මශාලා බෝධිපාකාර හදමින් සංවර්ධනය කරේ මේ අපු වර්ෂයේ කීපෙට. ඉතින් හාමුදුරුවෝ විශේෂයෙන්ම හැම විටම උත්සාහ කරන සොශක්තියෙන් කොහොම හරි මේ දායක දායිකාවන්ට බරපැන හෝ බර දරන්න නෙමෙයි ඔවුන්ගේ ජීවිත ගැනත් උන්වහන්සේ බොහොම සහනශීලීව දකින්නේ. ඉතින් උන්වහන්සේගේ මේ තියෙන ප්‍රතිපත්තිගත කාරණාවම ඔබට උදව් කරන්නට හැකියාවක් ලැබෙනවා. මේ වගේ ස්වාමීන් වහන්සේලාගේ දේවල් තමයි අපි ආරක්ෂා කරලා ඔවුන් උන්වහන්සේලාට මේ තියෙන සැහැල්ලුව ජීවිතයට එකතු කරන්නට අපිටත් වගකීමක් තියෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඉතින් බොහොම ස්තුතියි. අද දවසෙත් අපිත් එක්ක රැඳී සිටියාට අපේ හාමුදුරන්ට බොහොම පිං කියනවා අතරම මේ අපේ වැඩසටහන සමග එකතු වීම ගැන. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.